Yo, what's up? Hello guys, back to another gameplay video. ඉතින් අද අපි යන්නේ ස්නයිපර් එජ් කියන සුපිරි ගේම් එකක් එක්ක. අනිත් එක මේක තමයි මගේ channel එකේ වෙන පළවෙනි ග්‍රේඩ් වීඩියෝ එක. Devil Hunter තමයි channel එකේ නම. ඉතින් subscribe කරලා comment කරලා like කරලා share කරලා තියාගන්න ඉතින් අය. අපි මුලින්ම යමු ඉතින් සිටි ස්නයිපර්. අපි යන් බලන්න. ලෙවල් 1 තාම. ඉතින් select අපිට තියෙනවා අන්ලොක් කරගන්න. මුලින්ම පටන් ගද්දිම ඉතින් AWM තියෙනවා. ඉතින් අය ඔලු පලන්න තමයි තියෙන්නේ. මම මේ ලොකු එකෙක් නෙවෙයි, ඉතින් මං දන්නේ නෑ ගහන්න හරියට. මම මේ ලොකු ප්‍රෝ කෙනෙක් නෙවෙයි ඉතින් guys. Headshot will get you a more reward. Headshot ගැහුවොත් අපිට ටිකක් වැඩිපුර සල්ලි හම්බ වෙනවා කියලා කියනවා ස්නයිපර්. ඉතින් guys මොකක් හරි කමෙන්ට් එකක් දාගෙන නෑ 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 නිකන් ජීවිතේට කමෙන්ට් එකක් දාගෙන නැති එකෙක් වුණොත් දාගෙන යන්න. අම්මා ඉතින් පටන් ගත්ත ගමන් head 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 ඔක නෝට් කරගනි. එන්න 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 තිබ්බා. යකෝ ඒ උණ්ඩ නැද්ද? ඕන් අන්ත මුණ්ඩ එක වැදුනා ඒකත් හෙඩ් බලමු. අම්මට වට්ටක් යද්ද මොකද්ද මන්ද ඒක ටිකක් චීන සීන් එක යන්නේ හැලවින් එකට පස්සේ මේකට අප්ඩේට් කරන්න නැද්ද දන්නේ නෑ. හරි හෙඩ්ෂොට් දෙකයි. එක්ක නෑ ඉතින් අපි ගේම් කරොත් ඉතින් හෙඩ්ෂොට්ම තමා. ඒවට ඉතින් ගේම් මේ ගේම් බලන හෙඩ්ෂොට් මං කියන්නේ ඒක අදාළ නෑ. ඉතින් ගයිස් බලමු මේක දැන් මෙහෙම දෙකක් තියෙනවා. සමහර ඒවා තියෙනවා කතා ප්ලේ වෙනවා. මං ඒවට කැමති නෑ. නෝ මං කතා ප්ලේ වෙන මොඩ් එක දාලා පෙන්නන්න. ඒකෙත් මේක දැන් අර පරයා පොලිසියට කියන්නේ නැතුව මට වැඩි කියන්නේ. ඇයි? අඩෝ ලෝක අසාධාරණයට එරෙහිව. හරි ඒකත් දින්ඩෝ. ඊළඟට මොනවද? ඊළඟට ඒ 1450යි. නෑ රීජන් පුරන්නේ. නෙක්ස්ට් දීලා බලමු හෝම් යන්න ඕනේ නෑ ඉතින්. මේකේ මොඩ් තුනක් අපිට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් පොඩ විද්‍යාත්මක. අඩෝ අත්ත මේ ඉස්සෙල්ලා එකමනේ. මොකක් හරි වෙලා බග් එකක්. AWM එකේ සූම් එක තමයි. ඌ බුලට් ලෝඩ් කරද්දී මම ගහලා ඉවරයි. පොඩ අපි අයින් වෙලා බලමු හෝම් වලට බැක් වෙලා. මේක ඉඳලා ගේම් එක බග් වෙනවා ගයිස්. පොඩ ස්ටෝරි මොඩ් දාලා බලන්න. City Sniper. Water Hills Never Bay. ඒකේ මොඩ් වර්ග දෙකක් තියෙන Ghost Town City of Amazing. එතන වන්ද මොඩ් දෙක තමයි. ඔව් තව තියෙන මොඩ් එක සොම්බි ඇටැක් කියලා. පොඩ ඒක ගහලා බලමු. ඔව් මොකද්ද ගන්න KK47 ගන්න එක. ඉතින් ගයිස් කමෙන්ට් කරන්න මේ වට සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා තියාගන්න ඉතින්. අනිවාර්යයෙන් ඉතින් හાર્ට් එකක් හරි දාගෙන යන්න නැත්තම් උඹ හරි කැතේ යකෝ කියලා හරි දාගෙන යන්න ඉතින් කමෙන්ට් එක. දැන් බෑනේ කරන්න. හරි හෙඩ්ෂොට්. ඒක හෙඩ් නෑ. ෂොට්. දැන් කණාවට මන්ද ගියේ. මෙහෙම උඩ ඉඳන් ගෙනාවොත් බැරිද හෙඩ්ෂොට්? අම්මට උඩු කන අස්සේ. කන අස්සේ නේ උන්ට හෙඩ් ගහන්න බැරිද කියලා. Headshot. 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 ඒකත් හෙඩ්ෂොට් ගයිස්. අඩෝ මට මේ පැත්ත බලන්න බැරි. හරි ඒක ඉවරයි. Headshot. ඕකේ. Headshot. අඩෝ මම මේ ගේම් එකේ සොම්බි ළඟට දැක්කම. මේක ඉතින් හොඳම දේ ඔෆ්ලයින්. Headshot. මේ ඔය ඉතින් මගදී හරි ඩේටා කපා ගන්න ඕනේ. මම මේ ගේම් 15ක් විතර යාළුවෝ ට්‍රයි කරලා තමයි මම මේ ගේම් එක ගත්තේ. ඒ මොකද මම මේ දැන් මම බැලුවා ඔෆ්ලයින් ගේම් ගහන්න. මං ගා මගේ පැකේජ් එකත් ඉවර මම මේ ඩේටා කාඩ් එකකින් යන්නේ. පැකේජ් එක නෝමල් ඩේටා ඉවර. නෝමල් ඩේටා යන්න නැති ගේම් එකක් ගහන්න තමයි මේ බැරි මං. Headshot. මට හුඩු ගැහුවා නේද? නෑනේ. අඩෝ කන අස්සේ බය කරන්නේ. මනුස්සය කැත වැඩ කරන්න බෑ. උඹ හරි කැතයි ඈ.. කැත වැඩ කරන්න තියෙන්නේ. සුනඛ සීසි වැඩ කරන්නේ. ඊයේ මට පිටිපස්ස බලන්න බැරි වුණා නේද? උන් දැන් මතුවෙන්න ඇරෙන්න. ගායිස්, එතකොට අපි ඒ පැත්ත බලද්දිද වන්ද යෝ ජින්දා දැක්කනේ ඉතින් අපි වැඩකට බැස්සොත් හෙඩ්ෂොට් 22 22යි අඩෝ 33ක් ඇවිල්ලා සොම්බි. හෝම් යන්. ගායිස්, අපි ගාව කොයින් 53,750ක් තියෙනවා. යෝ ෆක්. තව තියෙන සොම්බි ඇටැක් මොඩ් එකක්. අපි ඒකත් ගහලා බලමු ගායිස් ඉතින්. මං ඔය වෙන විනාඩි ගණන් දිග වීඩියෝ දානවා, චූටි චූටි වීඩියෝ තමයි දාන්න හදලා ඉතින්. වැස්ස දවසක තියෙන ඉතින් අය. මං මේක ඔය දැක්කේ කෙනෙක් මේ නහුලා. වැස්ස දවසක රෝස කුඩයක පින්නේ. ඒ එහෙම හුරා. ඒක ඉවරයි. මට හෙඩ්ෂොට් අම්මට දෙවි බොසා බොසා. දුවම් මේ අතේ තියෙන මොකද්ද මේ ඇහැට පේන්නේ නැති ගන් එක මොකටද කරන්නේ? උට වැදෙනවද මට තේරෙන්නේ නෑ. ඇයි ඇයි ගහයි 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 මට. යේ ඉවරයි පොර ඉවරයි පොර ඉවරයි පොර කොර. what යකෝ ඇයි යකෝ මේ රුපියල් 300 දෙන්නේ? යකෝ මෙච්චර කට්ටක් කාලා රුපියල් 300ක් කියලා මොනවා කරන්නද? ඉතින් ගායිස් අපි බලමු තව ස්ටෝරි මෝඩ් එකක් දාලා. Focus town personal town. ඉතින් ගායිස් ඉතින් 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 නැති මේක තමයි ඉතින් මගේ පළවෙනි වීඩියෝ එක. ආයෙ මම මතක් කරන ඉතින්. ඒකට ඒක තියලා දන්නේ නෑ. අඩෝ මං තිබ්බෙත් නෑ. උන්ට ඔන්ලි හෙඩ්ෂොට් ගියා. දැක්කනේ ඉතින් ගායිස් අපි ගේම් එකට බැස්සොත් ඉතින් ඔය උඹලා ඔක්කොම සලිත කරලා නතර කරන්නේ ඈ. ඉතින් පැටලෙන්න බෑ මල්ල අපිත් එක්ක. අපි හරි ඔය යක්කු වගේ මිනිස්සු ඈ. ඉතින් බයි තව ඔය ඉතින් තව ඉතින් ඌව දාලා නෑ ඉතින්. ලංකාව හරි ලස්සනනේ මහත්තයෝ. මේ තිරිසන්නු දෙන්න කොච්චරක් ඉන්නවද? එපා. එපන් උඹලට මං ඔන්ලි හෙඩ්ෂොට් නම් දෙන්නේ නෑ. උඹලට මතක් වෙන්න දෙන්න ඕනේ මහත් තිරිසන්නු නෑ. යකෝ අය මොකක් හරි ගේම් එකේ බග් එකක්ද මං. දැන් මං මුන් ටික විතරම තුන් සැරයක් මැරුවා. අය වික්ටෝරි. හෝම් නම් බලන්න. යකෝ හෝම් යන්න ඕනේ කිව්වේ. නැත්තම් මේ රීස්ටාර්ට් නෙවෙයි. 55,000 ගාණක්. මොකද කරන්නේ? අපිට අදහසක් ආවා. දැන් ෆෝකස් ලයිට් නේ තියෙන්නේ. ඔය තියෙන්නේ. ටේක් ඩවුන් වල. ඔයාලට පුළුවන් ඕන නම් ගන්න එකක් කැමති නම් බයි කරන්න දැන් ඕනේ නෑ නේ ඉතින්. කැමති නම් මේකේ තව එපිසෝඩ් ඕනේ නම් කියන්න තව මොනවද අලුතෙන් පටන් ගන්න මට PC ගන්න නෑ ගයිස් මේ මොබයිල් තමයි පටන් ගන්න හොඳ සීරියස් වර සීරියස් මොනවද කියලා කියන්න මොබයිල් වලින් ගහන්න පුළුවන්. ඒක මෝඩ ගේම් නම් කියන්න එපා ඉතින්. හොඳ ගේම් එකක් කියන්න ගයිස් ඉතින්. දැන් මොබයිල් ගන්න පුළුවන් ඒක හරි කමෙන්ට් කරන් පලයන්කෝ. මොකක් හරි ගොන් ගේම් එකක් හරි කමෙන්ට් කරන් යන්නකෝ. මේ ලෝ රැම් ෆෝන් වල මේ GB ගණන් ගේම් නම් ගහන්න බෑ ඒක තේරුම් ගන්න මහත්තුරු ඈ. මොකද අඩුම ඉතින් ගේම් ප්ලේ එක විනාඩි 10කට වඩා දික් කරන්නේ නෑ. මං කියවෙල්ල වැඩි කියලා නම් හිතන්න එපා ගයිස් ඉතින් ආයෙත්. මේක ඉතින් සුපිරි ස්නයිපර් ගේම් එකක් ඉතින් මං කියන්නේ. ඉතින් මං මේක තව හොඳ මීට වඩා හොඳ එව්වොත් දැන් මං මේ ගේම් එක හදපු එක අම්මා අප්පා මතක් කරන්නද? ගේ අප්පට මොකා දන්නේ මේකමයි ඉන්නේ ආ. අක්කා දැන් මට ගේම් එක තිත්ත වෙනවා. මට කොතනද ඒ වැදුනේ? ඒ තැන අපි ගැන කතා කරන්න නැතුව ඉමු. ඒ මාතෘකාවට යන කාරණා. මං දන්නේ මගේ චැනල් එක පටන් ගත්ත දවසම ඩිලීට් වෙලා යනවා කියලා. අය යන්කෝ හෝම් මොකද්ද මන්දා ඉඳලා හිටලා පිස්සු නටනවනේ ගේම් එක. ඉතින් දැන් අපිට ගහන්න කියලා මොකුත් නෑ. අපි ගිහලා ලස්සන නංගි කෙනෙක්ව බීරගමු. ඔය ඉතින් පටන් ගත්තා AWM සටන. කොට ගහ වත්තේ පොල් ගහ වත්තේ කියලා ඒක WM සටන පටන් ගත්තා. මේ අර සුදු නංගි පස්සේ අර වෙඩිකාරයෝ කෙනෙක් පන්නනවනේ. බලන්න තිරිසනා මැරියා තිරිසනා. තිරිසනා. ඇයි ඔයාලා මොකද්ද ඔය ලස්සන නංගිට කරන්න යන්නේ? නෝ මෙතන තිරිසනු හැක්කේ. අර නංගිට කරදර කරනවා. ඊට පස්සේ ඔබලා දෙන්න මං ඉවර කරන හාර් කරනත් ඔබලා දෙන්නවා දාලා. ඉතින් ගයිස් තරු තුනම පත් වෙලා තියෙන්නේ. ඉතින් ගයිස් නැතිව තමයි. හෝම් මං බලන්න. මට අත එබෙන්නම හෝම්. ඉතින් ගයිස් මේක තමා අපේ අද දින ගේම් ප්ලේ එක. ඉතින් මම මේවා විනාඩි 10කට වඩා ගේම් ප්ලේ කරන්න අඩු කරන්නේ නෑ. ඉතින් හොඳ ගේම් ප්ලේ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ගයිස් ඉතින් මොකද කරන්නේ අපි ටික එක එක අර කැරි කැරි කැරි. ඒත් තව ඔයාලා කමෙන්ට් කරන්න. ඉතින් මේක මං ලක්ෂ සැරයකට වඩා දැන් කියන්න බ්ලා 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 බ්ලා. මේ හා දැන් ඊළඟට තව ඕනේ ගේම් මොනවද කියලා තව පහතින් දාගෙන යන්න ඉතින්. ඉතින් මං නම් හිතනවා මේ ගේම් එක ටිකක් හොඳ එකක් කියලා. ඉතින් මට පොඩ්ඩක් මේක රේට් වැඩිපුර රේට් කරන්න බෑ. මේක ලෙවල් 3න් ඉවරයි. උඹලා දාගන්න නම් යන්න බෑ ඉතින්. ඉතින් මට එහෙම කියන්න බෑ ඉතින් මුන් ඇවිල්ලා මට නඩු දැම්මොත්. ඉතින් ගායිස් අදට ඉතින් ගේම් ප්ලේ එක ඉවර වෙන්නයි යන්නේ. ඉතින් තව ගොඩක් ගේම් ගේන්න හිතාගෙන ඉන්න මේක ඉතින් තමා මගේ චැනල් එකේ යන පළවෙනි වීඩියෝ එක. ඉතින් අය ගැම්මටම බලමු. ඉතින් මං නම් හිතන්නේ මේකට වීව්ස් 15ක්වත් යයි කියලා. ඉතින් ඔයාලට ඒක වෙනස් කරන්න පුළුවන්. අඩුම ඉතින් ලයික් ටාගට් එක ලයික් 3 පටන් ගමු. ඔයගේ චූටි ගානක ලයික් 3ක්වත් දාන්න ඕනේ. දැන් උඹලත් එක දාලා උඹලා හරි කැතයි යකෝ. එහෙනම් අදට අපි ගේම් ප්ලේ එකෙන් ගියා. කට්ටියටම මැරි ක්‍රිස්මස්.